වයසක මිනිස්සෙකුටවත් පාරේ බැහැලා යන්න විදියක් නෑ. හවසට ගෙදර එද්දි මෙහෙම. එකපාරක් ජොකා නැතුව කොළඹත් ගියා. ආයි ඉතින් ඒවා හීන තමයි වෙද පප්පේ. දිනපු ජොක්කු ටික අයින් කරලා අලුතෙන් ජොක්කු ටිකක් ගන්න ඕනේ. දෙනෝ 1000ක් මැද හෙළුවෙන් නටනවා කියන්නේ ඉතින් හිතහන්කෝ. ඒකට කියන්නේ ආත්ම විශ්වාසය නේද වෙද පප්පේ? මට නම් හිතෙන්නෙම පුකේ කිරිපණුවෝ කියලා. කොරියන් විභාගෙට ඇප්ලිකේෂන් බාර ගන්න කවද්ද කියලා හොයලා බලනවා. කොරියන් ගිහිල්ලවත් අපිට කෑල්ලක් සෙට් වෙයිද කියලා බලන්න. නැත්තන් ඉතින් හැමදාම ස්වයං වින්දනය කර කර ඉඳලා මැරිලා යන්න තමයි වෙන්නේ. මේවා මතක් වෙද්දී මොහා මැයි මාර ගසකට වඩා උසයි මගේ හිතේ දුක. කොරියන් අයියලා කරගහගන්නේ බඩුනේ. නිකම් බඩු නෙමේ ලෝක බඩු. කෑවද? කෑව හුට්ටක්. යකුනේ කොරියන් අයියලා බඩු කර ගහගත්තට ඒවට තව තව ෆ්‍රී අයිටම් හම්බෙනවනේ. හා පැටියෝ කොහොමද? ඈ? කාගේ වුණත් පපුව දිහා බලලා බඩු බඩු කියන්න හොඳ නෑ. ඒ වුණාට Facebook එකේ නම් අනේ පැංචෝ මේ. හරි හරි ඉතින්. දැන් එහෙනම් මෙතන භූෂණ කෝෂ කඳරි ලව් ටික වගේ බලාගෙන ඉන්න නැතුව කොරියන් පාඩම් කරමු. ඕන්න ඕක තමයි ප්‍රශ්නේ. ඈ? බු. ඒක නම් වල්ලට වාසියක් වගේ. එහෙම කරමු එහෙනම්.